තාක්ෂණයෙන් අනාගතයේ හඹ යන ඔයාව අයිබෝන් කියලා පිළිගන්නවා ස්මැක්ස් ටෙක් ඉදින් තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් මේ වීඩියෝ එක අපි කතා කරන්නේ මේ වීඩියෝ පටන් ගද්දිම ඔයාලට ප්‍රීවියු එකේ දැක්ක විදිහටම ෂෝට් වීඩියෝ එකක්. ඔයාගේ ෆොටෝ ඔයා කැමති ෆොටෝස් 4ක් සිලෙක්ට් කරලා මේ ෆොටෝස් 4 පාවිච්චි කරලා අපිට මම ප්‍රීවියු එකේ පෙන්වනවා වගේම කොහොමද ෂෝට් වීඩියෝ එකක් ඔයාගේ ස්මාර්ට්ෆෝන් එකෙන් පාවිච්චි කරලා ගොඩක් පහසුවෙන් එඩිට් කරගන්න. එහෙම නැත්නම් හදාගන්නේ කොහොමද කියලා තමයි අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ. ඉතින් වැඩි කතා නොකර අපි යමු වීඩියෝ එකට කොහොමද මේ විදිහට ෂෝට් වීඩියෝ එකක් ෆොටෝ ස්ලයිඩ් ෂෝ වීඩියෝ හදාගන්නේ කොහොමද කියලා බලන්න. ඒ ඔයා මුලින්ම කරන්න ඕනේ ඔයාගේ Google Play Store එක ඕපන් කරගන්න. ඔයාගේ තියෙන iPhone එක නම් ඔයාලට පුළුවන් ඔයාගේ App Store එක ඕපන් කරගන්න. ඊට පස්සේ ඔයා Capcut කියලා search එකක් දාගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට මෙන්න මේ logo එක තියෙන icon එකක් තියෙන app එකක් ඒවි. ඉතින් ඔයා ඒ Capcut app එක ඔයා download කරගන්න. ඉතින් එහෙම download කරගත්තාට පස්සේ ඔයාලට පුළුවන් පහළ description එකේ link එකක් දාලා තියෙනවා. ඒ වගේම මම pin comment එකෙත් link එකක් pin කරලා තියෙනවා. ඉතින් අන්නේ link එක ඔයා click කරලා එන්න. ඉතින් ඔයා ඒ link එකෙන් ආවට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් එන්නේ. ඉතින් මම කලින් කිව්ව විදිහටම මේ link එක ඔයාලට පුළුවන් pin comment එකේ ඒ වගේම පහළ තියෙන description එකේ මේ link එක තියෙනවා. ඔයාලට පුළුවන් ඕන තැනකින් මෙන්න මේ link එක click කරලා එන්න. ඉතින් මේ තියෙන Capcut template link එකක්. ඉතින් මුලින්ම මේ template එක පාවිච්චි කරන කලින් ඔයා phone එකට Capcut app එක download කරගෙන ඉන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් අර link එකෙන් එන්න. එහෙම ආපුවා මෙන්න මේ වගේ interface එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පහලින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා use template in Capcut කියලා ලාරතු පාට බටන් එක. අන්න ඒක උඩ ඔයා එකපාරක් click කරන්න. එහෙම click කරපුවාම මෙන්න මේ වගේ වීඩියෝ එකක් play වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් පහලින්ම තියෙනවා තව කොළ පාට බටන් එක. මෙන්න මේ වගේ use template කියලා. ඔයා අන්න ඒක උඩ එකපාරක් click කරගන්න. ඊට පස්සේ ඔයාගේ phone එකේ default open වෙන්නේ ඔයාගේ phone එකේ තියෙන videos ටික තමයි මෙතනින් පෙන්වන්නේ. ඉතින් මෙතනදී ඔයාලට කියන්න ඕන විශේෂම දේ තමයි ඔයාලට photo slide show වෙන වීඩියෝක් හදාගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම ඔයාලට පුළුවන් වීඩියෝ ක්ලිප්ස් ටිකක් දාලා මේ වීඩියෝ එක හදාගන්න. ඉතින් මොනවානොත් මම අද කියලා දෙන්නේ ෆොටෝ ස්ලයිඩ් ෂෝ එකක්. එහෙම නැත්නම් මම අර ප්‍රිවියු එකේ පෙන්නපු විදිහටම ෆොටෝස් දාලා වීඩියෝ එකක් හදාගන්නේ කොහොමද කියලා තමයි. ඉතින් ඔයාලට කරන්න පුළුවන් ඔයාලා බලා ගන්න පුළුවන් උඩින්ම තියෙන ඇල්බම්ස් කියලා. ඉතින් ඒක ක්ලික් කරපුවම ගැලරි එකේ තියෙන ෆෝල්ඩර්ස් ටික බලා ගන්න පුළුවන්. ඒ වගේම තව ටැබ් තුනක් තියෙනවා all videos photos කියලා. මම මෙතන photos කියන එකට ක්ලික් කරගන්නවා. එතන මගේ ෆෝන් එකේ තියෙන ෆොටෝස් ටික මෙන්න මේ විදිහට පෙන්නනවා. ඉතින් මම මෙතනදී මට ඕන පිළිවෙලට ෆොටෝස් 4ක් මම සිලෙක්ට් කරගන්නවා. මෙතනදී ඔයාලට ෆොටෝස් 4ක් අනිවාර්යයෙන්ම ඕන කරනවා. ඉතින් මම මේ විදිහට මට ඕන ෆොටෝස් 4ක් මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. එහෙම ෆොටෝ 4ක් සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයාලට පහලින් බලා ගන්න පුළුවන් කොළ පාට ඇරෝ එකත් එක්ක next කියලා බටන් එකක් තියෙනවා. මෙන්න මෙතන. අන්න ඒකට ඔයා එකපාරක් ක්ලික් කරන්න. එහෙම ක්ලික් කරපුවම මෙතන ප්‍රීවියු එකක් බලා ගන්න පුළුවන්. අපේ වීඩියෝ වල ඕන විදිහට මේ Capcut template එක පාවිච්චි කරලා අපිට හදලා දෙන වීඩියෝ එක. ඉතින් මෙන්න මේක තමයි ඒ ප්‍රීවියු එක අපිට තියෙන්නේ. ඉතින් ඔයාලා මේ Capcut template එක පාවිච්චි කරපුවම අපිට default වෙන preview එකේ ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැත්නම් ඔයාලා පුළුවන් මේ විදිහට වීඩියෝ එක අපිට මෙන්න මේ තියෙන watermark එක අයින් කරලා save කරගන්න. ඉතින් ඔයාගේ මෙතනදී ඔයා select කරපු photos වල ඔයාලට ඕන නැති විදිහට crop වෙලා තියෙනවා. එහෙම නැත්නම් photos වල ඕන ටිකක් අයින් වෙලා තියෙනවනේ අපිට පුළුවන් ආපහු ඒ ටික replace කරගන්න. එහෙම නැත්නම් ඒ ටික ආපහු හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ පළවෙනි තියෙන මම ෆොටෝ එක උඩ මම ක්ලික් කරන්න. එහෙම ක්ලික් කරුවා මෙන්න මේ වගේ pencil icon එකක් තියෙනවා edit කියලා බටන් එක. අන්න ඒක උඩ තවත් පාරක් ක්ලික් කරපුවම අපිට option තුනක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා මෙතන select කරේ වීඩියෝ යන්න. ඔයාලට පුළුවන් මෙන්න මේ volume කියන බටන් එක අපිට available වෙනවා. එහෙම නැත්නම් අපිට පුළුවන් ඒක ක්ලික් කරලා volume එක අපිට ඕන විදිහට අඩු වැඩි කරගන්න. ඉතින් මම මේ වෙන ෆොටෝ එකක් select කරලා තියෙන ඉඳලා මට පේන්නේ replace කරගන්න බටන් එකක්. ඒ කියන්නේ අපිට පුළුවන් මේ ෆොටෝ එක වෙනුවට වෙන ෆොටෝ එකක් add කරන්න. ඒ වගේම දෙවෙනියට තියෙනවා crop කියලා බටන් එකක්. මම අන්න ඒක උඩ ක්ලික් කරගන්නවා. එහෙම ක්ලික් කරගත්තාම අපිට පුළුවන් අපේ ෆොටෝ එක ඕන විදිහට zoom in zoom out කරලා ඒ වගේම අපිට ඕන විදිහට එහාට මෙහාට කරලා අපිට පුළුවන් මේ ෆොටෝ එක අපිට ඕන විදිහට adjust කරගන්න. ඉතින් මට ඕන විදිහට මම මේ විදිහට ෆොටෝ එක මම adjust කරගන්නවා. ඉතින් මේ විදිහට මට ඕන විදිහට මම ඒ ටික ෆොටෝ එක හදාගත්තාට පස්සේ පහලින් තියෙන ආපහු කොළ පාට බටන් එක confirm කියලා. මම ඒක උඩ ක්ලික් කරගන්නවා. ඒ වගේම ඔයාලා පුළුවන් ඒ විදිහටම අනිත් ෆොටෝ තුන ඒ විදිහටම ඔයාලා කැමති විදිහට edit ගිහිලා crop කරලා ඔයාලා ඕන විදිහට ඒ ෆොටෝස් හදා ගැනීමේ හැකියාවක් ඔයාලට තියෙනවා. මම ඉතින් මේ විදිහට මට ඕන විදිහට මම මේ ෆොටෝස් ටික හදා ගන්න. හරි දැන් අපි බලමු කොහොමද අපිට ඕන විදිහට දැන් අපි ෆොටෝ වීඩියෝ හදාගත්තට පස්සේ කොහොමද අපි මේ වීඩියෝ එක්ස්පෝර්ට් කරගන්නේ එහෙම නැත්නම් සේව් කරගන්නේ වගේ ගැලරි එකටම කියලා. ඉතින් ඒක ඔයාලා කරන්න තියෙනවට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන උඩින්ම තියෙනවා එක්ස්පෝර්ට් කියලා කොළ පාට බටන් එක. ඔයා අන්න ඒකට ක්ලික් කරගන්න. එහෙම ක්ලික් කරගත්තාම ඔයාලා බලා ගන්න පුළුවන් export option ටික. මෙතනදී ඔයාලට export කරන්න ඕන resolution එක set කරගන්න පුළුවන්. මෙතන මේ 1080p කියන උඩ ක්ලික් කරලා ඉතින් මේක මම 1080p ම තියාගන්න ඕන කැමති නම් මෙතන 720p වගේම 480p විදිහට resolution අඩු කරගන්න පුළුවන්. ඉතින් ඒත් එක්කම ඔයාලා බලා ගන්නවා estimate file size එක. එහෙම නැත්නම් ඔයාගේ
මේ වීඩියෝ එක වෙනුවෙන් යන ඔයාගේ ස්ටෝරේජ් එක කොච්චරද කියලා මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් මේක 1080p වලින් සෙට් කරනවා මට මේ වීඩියෝ එක MB 27ක් විතර තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම මෙතන 1080p තියලා එහෙම නැත්නම් full HD resolution එක තියලා මම මෙතන done කරනවා. ඊට පස්සේ බලා ගන්න පුළුවන් මෙන්න මෙතන සුදු පාට බටන් එකක් තියෙනවා TikTok icon එකත් එක්ක export without watermark කියලා. ඉතින් මේක ඔයා ක්ලික් කරොත් මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් Capcut logo එක animate වෙන watermark එකක් තියෙනවා. අන්න ඒ watermark එක නැතුව ඔයාලට වීඩියෝ එක save කරගන්න පුළුවන්. ඔයා මෙන්න මෙතන තියෙන export කියන බටන් එක උඩ විතරක් ක්ලික් කරොත් ඔයාලට මෙන්න මේ watermark එක save කරගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් මම මෙතන export without watermark කියන එක උඩ ක්ලික් කරනවා. එහෙම ක්ලික් කරපුවම බලා ගන්න පුළුවන් මේ වීඩියෝ එක save වෙන්න පටන් ගන්නවා. ඒ වගේම පහලින් දෙනවා automatically switch to TikTok කියලා. ඉතින් automatically ඔයා මේ වීඩියෝ එක save වුණාට පස්සේ TikTok එකට switch වෙනවා කියලා තමයි මෙතන කියන්නේ. ඉතින් වීඩියෝ එක save වෙනකන් ඔයා කිසිම වෙලාවක ෆෝන් එකේ screen එක off කරන්න එපා. හරි ඉතින් මේ විදිහට මට බලා ගන්න පුළුවන් මගේ වීඩියෝ එක දැන් save වෙලා ඉවරයි. ඉතින් මට මෙතන ඉතින් පුළුවන්කම තියෙනවා මේක TikTok එකට share කරන්න, ඒ වගේම WhatsApp share කරන්න, Facebook, Instagram වගේ social media වල share කිරීමේ හැකියාව තියෙනවා. වගේම අද ගිහිල්ලා මට YouTube වලුත් මේ වීඩියෝ එක අප්ලෝඩ් කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට වීඩියෝ එක මෙතනදී ඔයාලට share කිරීමේ හැකියාවක් තියෙනවා. එහෙම ඕනේ නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මෙතන උඩින් මෙතන done කියන බටන් එක ක්ලික් කරලා මේ වීඩියෝ එක ඔයාගේ ෆෝන් එකට save කරගන්න. ඉතින් ඔයා මේ වෙනකම් මේ වීඩියෝ එක බැලුවා කියන්නේ ඔයාලට දැන් පුළුවන්කම තියෙනවා මම වීඩියෝ පටන් ගද්දිම preview එකේ පෙන්නපු විදිහටම photo slide show short video එකක් හදාගන්න. ඉතින් වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් වීඩියෝ like කරන්න. ඒ වගේම මගේ යාළුවන්ටත් මේක ගැන දැනගන්න. ඒගොල්ලන්ටත් මේ විදිහට වීඩියෝස් හදාගන්න පුළුවන් වෙන්න දැනගන්න. ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක share කරන්න ඔයාගේ යාළුවෝ කැමති ගානක් අතරේ. ඉතින් ඔයා තාමත් අපේ Snacks Tech YouTube channel එක subscribe කරලා එකතුලා නැත්නම් ඔයාලට පුළුවන් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා අපේ channel එක subscribe කරන්න. ඊට හැපැත්තෙන් මතන චුටි bell එකන click කරලා notification all bell එකන click කරලා තියාගත්තොත් ඔයාලට පුළුවන්කම තියෙනවා මම ඉස්සර දාන හැම වීඩියෝ එකක්ම notification එකක් විදිහට ඔයා ගාවටම ගෙන්න ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයා තාමත් අපේ Facebook page එක like කරලා follow කරලා එකතුලා නැත්නම් ඔයාලට පුළුවන් පහළ description එකේ ඒවට අදාළ links තියෙනවා. ඔයාලට පුළුවන් Facebook එක හරහා අපිත් එක්ක සම්බන්ධ වෙන්න. ඒ වගේම Instagram එකේ link එක ඇති. ඔයාලට පුළුවන් Instagram page එකත් අපි follow කරලා ඔයාලට තියෙන ප්‍රශ්න මොනවා හරි දෙනවා ඒ හරහත් අපිට යොමු කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මේ වීඩියෝ එක වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මගෙන් ඉස්සරහ වෙන්න ඕනේ වීඩියෝස් ගැන වෙන්න පුළුවන්. මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවනම් ඒ වගේම මොනවා හරි අපිට කියන්න දේවල් තියෙනවනම් ඔයාලා පුළුවන් පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ ඒ වෙනුවෙන් පාවිච්චි කරන්න. ඔයාලට තියෙන අදහස් හැම දෙයක්ම ඔයාලට පුළුවන් කමෙන්ට් සෙක්ෂන් එක අපිත් එක්ක බෙදා ගන්න. ඒ වගේම තමයි ඔයාලට දැන් පුළුවන්කම තියෙන අපේ Telegram channel එකත් එක්ක join වෙන්න. ඒ වගේම ඔයාලට දැන් පහසුකම තියෙනවා අපේ TikTok එකත් follow කරලා එක තියෙන. ඒ හැම එකකටම links මම පහළ description එකේ අනිවාර්යයෙන්ම දාලා තියන්නම්. ඒ වගේම අද වීඩියෝ එක පාවිච්චි කරපු template link එකත් මම පහළ description එකේ ඒ වගේම pin comment එකේ දාලා තියෙනවා. ඉතින් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ගිහලා ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.